මේ දිනවල පාඩම් කරන අයට පාඩම් කරද්දී විවිධ ගැටලු පැන නගිනවා. විශේෂයෙන්ම 2021 අපොස උසස් පෙළ විභාගයට පේනී සිටින සිසුන්ට ඉමහත් පීඩන පාඩම් කරද්දී ඇති වෙලා තියෙන බව කවුරුත් දන්නා දෙයක්. නමුත් අද අපි ඔබට රැගෙන ආවේ උසස් පෙළට පමණක් අදාළ වෙන දෙයක් නම් නෙමෙයි. පාඩම් කරද්දී අපි හැමදෙනාම විවිධ ආකාරයෙන් පාඩම් කරනවා. නමුත් කොතරම් පාඩම් කළත් සමහර කරුණු මතකයට යන්නේ නැති ගැටලුව මේ වීඩියෝ නරඹන ඔබට අනිවාර්යයෙන්ම ඇති වෙලා ඇති. සමහර වෙලේ ඒ දේ සිදුවන්නේ ඔබගේම පාඩම් කරන ආකාරය ඇති ගැටලු නිසා වෙන්න පුළුවන්. ඉතින් අද අපි ඔබට රැගෙන ආවේ පාඩම් කරද්දී අපි හැමදෙනාම වගේ සිදු කරන වැරදි පහක් ගැන. නිකම්ම වැරදි පහක් කියන්නේ නැතුව අපි ඒ කරුණු සඳහා පාදක වෙච්ච මූලාශ්‍ර ගැන සඳහන් කරන්නේ මේ වීඩියෝවේ නිවැරදිභාවය තහවුරු කරන්නයි. එසේනම් තවත් කතා නොකර අපි යමු අපේ වීඩියෝට. ඔබ සැමදෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා ස්ටුඩන්ට් හෙල්ප් එකේ YouTube channel එකට. හොඳයි. පාඩම් කරද්දී ඔයාලා සිදු කරන වැරදි පහක් ගැන මේ වීඩියෝවේ සඳහන් කරන බව අපි කලින් සඳහන් කළා. අපි එකේ ඉඳන් පාට යන්නේ නැතුව පොඩි වෙනසකටත් එක්ක සිදු කරන වැරද්දේ විශාලත්වයේ එක්ක පහේ ඉඳන් එකට. ඒ කියන්නේ විශාලත්වයේ අඩු එකේ ඉඳන් වැඩි එක දක්වා ලයිස්ට්ුවක් විදිහට යන හිතුවා. අංක 5 පාඩම් කරන අස්සේ සින්දු ඇසීම. ඉතින් මේකෙන් පාඩම් කරන එකට බාධාවක් නොවන විදිහටනේ අපි පාඩම් කරන්නේ. කොහොමද එහෙම වෙන්නේ? ඔබ එසේ සිතනවා ඇති. ඕස්ට්‍රේලියාවේ වොඩින්ගොක් විශ්වවිද්‍යාලයේ ආකාරයට අධ්‍යයනය වලින් සංගීතය සහ පාඩම් කිරීම අතර කරුණු රසක් හෙළ වෙලා තියෙනවා. විශාල ශබ්ද වේග රිද්මෙන් යුත් සංගීතය රස විඳින්මින් පාඩම් කරද්දී කාර්යක්ෂමතාවය පහළ බසින බව හෙළි වූ බව ඔවුන් පවසා තිබෙනවා. නමුත් කටහඬ රහිත කනට මිහිරි එසේම සෙමින් ඇසෙන සංගීතය සමග පාඩම් කරද්දී කාර්යක්ෂමතාවයේ පහළ බැසීමක් දක්නට නොලැබුණ බවත් සමහර සිසුන්ගේ මානසික ඒකාග්‍රතාව පවත්වා ගැනීමට එය උපකාරී වූ බවත් එම අධ්‍යයනය වලින් හෙළිවී තිබෙනවා. ඉතින් පාඩම් කරන ගමන් සින්දු අහන එකෙන් සමහර වෙලාවට යහපතක් සිදුවන බවත් දකින්න පුළුවන්. කොහොම නමුත් ඔබ පාඩම් කරද්දී වඩාත් ගැළපෙන ක්‍රමය තෝරාගෙන පාඩම් කිරීමෙන් සාර්ථක ප්‍රතිඵල අත්කරගන්න හැකියාව අනිවාර්යයෙන් ලැබේවි. නමුත් විභාග ශාලාවලදී සින්දු අහමින් පිළිතුරු සපයන්න අවස්ථාවක් නොලැබෙන නිසා ඒ ගැනත් ඔබේ අවධානය යොමු කරන්න. අංක 4 ක්ෂණික ආහාර මත වැඩි වශයෙන් යැපීම. පාඩම් කරන සමහර අය තුළ මේ වැරද්ද ඉතා වැඩි වශයෙන් දකින්න පුළුවන්. අංක 5ට වඩා මේ වැරද්දේ විශාලත්වය වැඩි නිසා අපේ ලයිස්ට්ුවේ අංක 4 ලබා ගන්න මේ වැරද්ද සමත් වෙනවා. අපේ ශරීරයට සරිලන පෝෂක ප්‍රමාණයක් අඛණ්ඩව ලැබෙන නිසා නිරෝගීව ජීවිතය ගත කළ හැකි බව ඔබ දන්නා කරුණක්. නමුත් එහෙමයි කියලා අධික ලුණු, සීනි සහ මේදය අඩංගු ක්ෂණික ආහාර වැඩි වශයෙන් ලබා ගැනීම නම් ඒකට විසඳුම නෙමෙයි. ඇමරික එක්සත් ජනපදයේ ඔන්ටාරියෝ ප්‍රාන්තයේ පිහිටි ඔටාවා විශ්වවිද්‍යාලය පාසල විදිහට මේ පුරුද්ද නිසා ශාරීරික සහ මනස ඉතාමත් ඉක්මනින් වෙහෙසට පත්වීම සිදුවෙනවා. ශරීරයේ නිසි පෝෂණ ලැබීමෙන් පාඩම් කිරීමේ කාර්යක්ෂමතාවය ඉතා ඉහළ යන බව අධ්‍යයන වලින් හෙළිවන බවද පෙන්වා දෙන ඔවුන් සඳහන් කරන්නේ මේ පුරුද්ද ඇතිවීමට හේතු විදිහට කාලෙ මදිකම, දැනුම මදිකම, අධික මානසික පීඩනය වැනි කරුණු බලපානවා කියලා. කොහොම නමුත් පාඩම් කිරීමේ කෙසේ වෙතත් සෞඛ්‍ය සම්පන්න ආහාර වේල ලබා ගැනීම හැම අතින්ම හොඳයි කියලා මේ වීඩියෝ නරඹන ඔයාලා දන්නවා කියලා අපි විශ්වාස කරනවා. කොහොම නමුත් ක්ෂණික ආහාර වැඩි ලබා ගන්න පුද්ගලයන් දැනුවත් කරලා ඔවුන්ටත් පිටුවහලක් වෙන එක තමයි මේ කරුණ දැනුම් දීමේදී අපේ ප්‍රධාන අරමුණ වුණේ. අංක 3 නිදනදී නම් පාඩම් කිරීම. මේ වැරද්ද නම් ඔබ බොහෝ දෙනෙක් කරන එක වගේම එහි ප්‍රතිඵලත් ඔබ හොඳ හැටි දන්නා බවත් අපට විශ්වාසයි. ප්‍රධාන ප්‍රතිඵලය නම් පාඩම් කරන එක පැත්තකින් තියලා හොඳට නිදා ගන්න එක. නමුත් ඇමරිකා එක්සත් ජනපදයේ කැලිෆෝනියා ප්‍රාන්තයේ පිහිටි පෙපඩයින් විශ්වවිද්‍යාලයේ පවසන විදිහට නිින්ද යන එකට අමතරව වෙනත් සෞඛ්‍යමය ගැටලු රැසක් මේ පුරුද්දෙන් ඇතිවන බව අධ්‍යයන වලින් සොයාගෙන තිබ බවක්. ඔබ නිදනන්දේ සිටින ඉරියව්වෙන් පාඩම් කරද්දී මොළයට නිසිසිය රුධිරය නොගලන බවත් ඒ නිසා අවශ්‍ය තරම් ඔක්සිජන් ගමන් නොකරන බවත් ඔවුන් පවසනවා. පාඩම් කරද්දී මොළය ක්‍රියා කිරීමේදී ඒ ඔක්සිජන් මනාසේ අවශ්‍යයි. ඒ වගේම පිට ප්‍රදේශ ආබාධ මෙන්ම ක්‍රියාශීලී භාවයෙන් අඩුවීමද මේ පුරුද්ද නිසා සිදුවන බව ඔවුන් පවසනවා. ඒ නිසා පාඩම් කිරීමන මොනතන යොදාගත්තත් ඔබගේ අවසාන තේරීම විය යුත්තේ ඔබේ නිදන ඇද බව අනිවාර්යයෙන්
අනිවාර්යයෙන්ම සිතවා ගන්න. කොහොම නමුත් මේ කියපු කරුණු එකක්වත් ඔබ වැඩි දිනෙකට අලුත් කරුණු නොවන බව බොහොඳින්ම දන්නවා. ඔබත් මේ පුරුද්දට ඇබ්බැහි වීන පුද්ගලයෙක් නම් ඒ පුරුද්දෙන් අදම මිදෙන්න උත්සාහ ගන්න. පටන් ගැනීමට ඔබ මේසයක වාඩි වී පැයක් පැය දෙකක් පමණ පාඩම් කර ඉන්පසු සිටගෙන සල්ප වේලා පාඩම් කිරීම අත්දැක බලන්න පුළුවන්. ඔබට ගැලපෙන ක්‍රමය ඔබ සොයා ගන්න. නමුත් ඒ එක ක්‍රමයකටවත් ඔබගේ නිදන ඇඳ යන්දමින්වත් ගාව ගන්න නම් එපා. අංක 2 බහුකාර්යතාව. මේ වචනේ ඇහුවට මොනම තේරුමක්වත් සමහර විට ඔබට වැටහෙන්නේ නැතුව ඇති. උදාහරණයක් විදිහට ඔබ පාඩම් කරන අතරේ වෙනත් වැඩක් කරමින් පාඩම් කරන්න උත්සාහ ගන්නවා නම් එය බහුකාර්යතාවට උදාහරණයක් විදිහට සරලව හඳුන්වන්න පුළුවන්. දැන් ඔබට වැටහෙනවා ඇති බහුකාර්යතාව කියන්නේ මොකක්ද කියලා. ඒ වගේම ඔබ වැඩි දෙනෙක් මේ වැරද්ද සිදු කරන බවත් ඔබටම වැටහෙනවා ඇති. පාඩම් කරද්දී විනාඩි 5කට දුරකථනයේ සමාජ මාධ්‍ය ක්‍රීඩා කරනවා කියලා හිතාගෙන පටන් ගත්තත් අවසානයේ පාඩම් කරන එක පැත්තකින් තියලා දුරකථනයෙන් කටයුතු සිදු කරන එක ඔබට අලුත් අත්දැකීමක් නම් නෙවෙයි. කොරෝනා ව්‍යසනය නිසා ඔන්ලයින්ම හැමදේම සිදුවෙන එකෙන් මේ තත්ත්වය වැඩිවීමක් මිසක් අඩුවීමක් නම් දක්නට ලැබිලා නැහැ. ඇමරිකාක්ෂ ජනපදයේ කනෙක්ටිකට් ප්‍රාන්තයේ කනෙක්ටිකට් විශ්වවිද්‍යාලයේ පාසල විදිහට මේ වගේ බහුකාර්යතාව සිදු කරන සිසුන් එක්ස නොමැති සිසුන් සමග එකම වැඩක් කිරීමේදී යන කාල සසඳුවොත් සාමාන්‍ය වැඩි වේලාවක් ඔවුන්ට ගත වන බව අධ්‍යයනය කරලා තියෙනවා. අධ්‍යයනය කළත් නොකළත් මේ කරුණ ඔබ හොඳාකාරවම දන්නා නිසා මේ පුරුද්දෙන් මිදීමත් අනිවාර්ය බව ඔබ අත්දැකීමම දන්නවා. Pomodoro SQ3R SQ4R වැනි විවිධ අධ්‍යයන ක්‍රම අත්දැක බලලා ඔබට ගැලපෙන ක්‍රමයක් ඔබ සොයාගත යුතුයි. අනික මොනවා කළත් නොකළත් මේක නම් ඔබට පාඩම් කිරීමේදී නිවැරදි කරගත යුතුම වැරද්දක් බව ඔබට මේ වන විට වැටහිලා ඇති. අංක 1 නිසි නිින්දක් නොමැතිව පාඩම් කිරීම. අපේ ලයිස්ට්ුවේ විශාලතම වැරද්ද විදිහට මේ වැරද්ද පත් වෙලා තිබෙනවා. විභාගවලට ලං වෙලා අපි හැමෝම සිදු කරන වැරද්දක් තමයි නිසි නිින්දක් නොමැතිව පාඩම් කිරීම. මේ වැරද්දෙන් අහිතකර ප්‍රතිඵල රැසක් මතුවන බව ඔබ සමහර විට නොදන්නවත් ඇති. අපේ මොළයේ පවතින ස්නායු පරිපත නිසි පරිදි හැදෙන්න නම් නිවැරදි නිින්දක් අත්‍යවශ්‍ය වෙනවා. ඒ වගේම ඒ ස්නායු පරිපත පාඩම් කරද්දී කරුණු ග්‍රහණයට ඉතාමත් වැදගත්. නිසි නිින්දක් නොමැතිව පාඩම් කිරීම නිසා මොළයට හානි සිදුවීමේ සම්භාවිතාවත් වැඩි වෙනවා. වගේම මෙහෙම පාඩම් කළත් බොහෝ වෙලාවට ලැබෙන්නේ ඔබට අඩු ලකුණු ප්‍රමාණයක්. මෙහෙම කියන්නේ අපි නම් නෙමෙයි. ලෝක ප්‍රකට විද්‍යා සංග්‍රහයක් වෙච්ච නේචර් විද්‍යා සංග්‍රහව තමයි මේ කරුණ කියලා තියෙන්නේ. ඔවුන් පවසන විදිහට දිගින් දිගටම මේ වැරද්ද පුරුද්දක් විදිහට කළොත් රාත්‍රියේදී කොපමණ උත්සාහ කළත් නිින්ද යන්නේ නැතිව වගේම දහවල් කාලයේදී අධික නිදිමතක් ඇවිත් නිින්ද යන බවයි. මානසික ඒකාග්‍රතාව පවත්වා ගැනීමටද නිවැරදි නිින්ද අවශ්‍යයි. ඒ වගේම සමේ වර්ණය ලබා දෙන මෙලනින් වර්ණක ශ්‍රාවය වීමටද බොහෝ සෙයින් මේ නිවැරදි නිින්ද බලපානවා. ඒ නිසා ඔබ මොළේ හෝ පාඩම් වලට වඩා අඩුම තරමේ තමන්ගේ රූපය ගැන සැලකිල්ලක් හෝ දක්වනවා නම් සෑම විටම නිවැරදි නිින්දක් ලබා ගන්න හැකිතාක් උත්සාහ කරන්න. ඉතින් අද අපි ඔබට ගෙනාවේ පාඩම් කරද්දී බහුලව සිදු කරන වැරදි 5ක්. ඔබට මේ වීඩියෝ වැදගත් වුණාද? වැදගත් වුණා නම් ලයික් කරන්නත්, ෂෙයා කරන්නත්, මේ වීඩියෝ වැදගත් වුණේ කොහොමද කියලා පහලින් කමෙන්ට් කරලා අපිට ඒ ගැන කියන්නත් අමතක කරන්න එපා. ඉතින් තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා අපේ අනිත් වීඩියෝත් නරඹන්න අමතක කරන්න එපා. ඒ වගේම අපි අලුත්ම වීඩියෝ එකක් දාපු සැනින් notification එක ඔයාලටම ගෙන්න ගන්න අවශ්‍ය නම් කරන්න තියෙන්නේ පහලින් තියෙන subscribe button එකට එහා පැත්තේ bell icon එක click කරන එක. ඉතින් කොරෝනා උදුර තදින්ම බලපාලා තියෙන මේ මොහොතේ තමන්ගේ ආරක්ෂාව තමන් සලසාගෙන තමන්ගේ වගකීම ඉටු කරන ලෙසත් අපි ඉල්ලා සිටිනවා. එහෙනම් මේ වගේම වැදගත් කරුණු රසක් අඩංගු වීඩියෝවක් සමගින් අපි නැවත හමු වෙමු. Stay safe, good luck.